ශ්‍රද්ධා බුද්ධ සම්පන්න කාරුණික වාසනාවන්ත සත්පුරුෂ පින්වත්නි, උතුම් ධර්ම දේශනාවක් ශ්‍රවණය කරන්නටයි සූදානම්. දැන් බණ අහන වෙලාවයි අපි බණ ටිකක් අහමු. අද මේ ධර්ම දේශනාව සඳහා මාතෘකා කොට ගත්තේ ධම්මපදයේ ජරා වග්ගයේ ගාථාවක්. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ අපෙන් හොඳ ප්‍රශ්නයක් අහපු අවස්ථාවක් තමයි මේ ජරා වග්ගයේ ගාථාව. කුමක්ද ප්‍රශ්නය? කෝණු හාසෝ කිමානන්දු. ඇයි නුඹලා මේ සිනහ වෙන්නේ? ඇයි සතුටු වෙන්නේ? සමහර වෙලාවට එහෙම අහපුවම ඔයත්තන්ට හිතෙන්න පුළුවන් මේක හරි වැඩක් නේ, අපිට hina වෙන්නත් බැරිද කියලා, සතුටු වෙන්නත් බැරිද කියලා. බුදුරජාණන් වහන්සේ ඊට වැඩිය ගැඹුරු අර්ථයකිනුයි මේ ප්‍රශ්නය අහන්නේ. ඇයි නුඹලා මේ hina වෙන්නේ? ඇයි නුඹලා සතුටු වෙන්නේ? නිච්ඡං පජ්ජලිතේ සති. නුඹලා නිරන්තරයෙන් ගිනිගෙන දැවෙනවනේ කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රශ්න කරනවා. පින්වතුනි, අපිට බාහිරයෙන් ගත්තහම කොළරොඩු වලින්, වියලි තනපත් වලින්, දර වලින් ගිනි අවුලවන්නට පුළුවන්. වියලි කොළරොඩු වලින්, තනපත් වලින්, දර වලින් බාහිරයෙන් ගිනි ඇවිලෙන්නේ යම්සේද, මනුස්ස ශරීරයේ තුලත් ලේ, සම්, ඇට, මස්, නහර ගිනිගෙන දැවෙනා ගින්නක් තියෙනවා. ඒ ගින්න අපිට පේන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා 11 ගින්නකින් දැවි දැවි ඉන්න නුඹලා මේ hina වෙන්නේ, සතුටු වෙන්නේ කුමන හේතුවක් නිසාද? එහෙම ගිනිගෙන දැවෙද්දි නුඹලට සතුටු වෙන්න පුළුවන්ද, hina වෙන්න පුළුවන්ද කියලා ප්‍රශ්නයක් අහනවා. මේ ගාථාවේ ඊළඟ පද දෙකෙන් නැවතත් උන්වහන්සේ ප්‍රශ්න කරනවා, අන්ධකාරේන ඕනද්දා. අන්ධකාරයක වැහිලා ඉඳිද්දී පදීපංන ගවෙස්සත, පහනක් හොයාගන්න, ආලෝකයක් මතු කරගන්න අදහසක් ඇත්තේම නැද්ද කියලා. බලන්නකො මොනතරම් වටිනවද කියලා. අද සමාජයේ දිහා බැලුවත් පින්වත්නි, බොහෝ දෙනෙක් අන්ධකාරයේමයි ජීවත් වෙන්නේ. මේ ලෝකේ තියෙනවා පින්වත්නි ලෝකාන්තරික කියලා නරකයක්. ඒ නරකයේ ස්වභාවය තමයි කිසියම් පුද්ගලයේ කර්මානුරූපීව ලෝකාන්තරික නරකයේ ඉපදුනොත් ඒ ලෝකයේ තුල තියෙන දැඩි අඳුර නිසා ඒ ඇත්තෝ හිතනවලු අපි විතරයි මේ ලෝකේ ඉන්නේ කියලා. මේ අපායේ පහළ වෙලා තියෙන්නේ අපි විතරයි කියලා. ඇයි වෙන කිසි කෙනෙක් පේන්නේ නැති තරමටම දැඩි අඳුරක් පවතිනවා. හැබැයි බුදුවරයෙක් ලෝකේ පහළ වෙන දවසට, උන්වහන්සේ බුද්ධත්වයේ සාක්ෂාත් කරන දවසට, පළවෙනියෙන්ම ධර්මයේ දේශනා කරන දවසට, පිරිනිවන් පාන දවසට අර සදාකාලික අඳුරේ තියෙන ලෝකාන්තරික නරකයට පවා ආලෝක ධාරා විහිදෙනවාය කියලා සඳහන් වෙනවා. අන්න එදාට අඳුර ගන්නවලු අපි විතරක් නෙමෙයි, තව ලෝකේ ගොඩාක් දෙනා නිරිසත්වයන් වශයෙන් මෙහි ඉපදිලානේ කියලා. නිසා මේ අඳුරේ පවතින ලෝකයට ආලෝක ධාරාවන් විහිදවපු බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා මේ ලෝක සත්‍යය හැම මොහොතකම අඳුරෙමයි ඉන්නේ. අන්ධ භූතෝ අයං ලෝකෝ තනුකෙත්ත විපස්සත. මේ ලෝකේ ගොඩ දෙනෙක් අන්ධයි. අන්ධයි කියලා කියන්නේ මස් ඇස් වලින් නෙමෙයි. මස් ඇස් වලින් මිනිස්සුන්ට පෙනීම තිබ්බත් පින්වත්නි, එතනින් එහාට මිනිස්සු නුවණැසින් ලෝකේ දකින්නේ නැහැ. පෘථග්ජන භාවයේ ඉන්න තාක්කල් මිනිස්සුන්ගේ ඇස් අවිද්‍යාවෙන් වැහිලා ගිහිල්ලා. එනිසා මිනිස්සුන්ට යථාර්ථය දකින්න හැකියාවක් නැහැ. මිනිස්සු කර්මයේ කර්මඵල ස්වභාවය අඳුනන්නේ නැහැ. මම මොනවා හරි කරනවද? යංකම්මං කරිස්සාමි කල්යාණම් වා පාපකම් වා. හොඳ වෙන්නත් පුළුවන්, නරක වෙන්නත් පුළුවන්. එහි විපාක මා විසින් ගෙවිය යුතුයි. තස්ස දායාදෝ භවිස්සාමීති. මිනිස්සු කල්පනා කරන්නේ නැහැ, හිතන්නේ නැහැ. ඉන්න ටිකේ හොඳට කාලා බීලා ඇඳලා හිටියාම ඇති, අපිට ජීවිතය ආයි මරණින් පස්සේ මොකද්ද කියලා කල්පනා කරනවා. ඔයත් අහලා ඇතිනේ, කාලා රසමුසු භෝජන කරපෙම්, ගාලා සුවඳති සඳුනුත් මනරා, ලාලා අබරණ රිසිරස සැරසුම්, පාලා ගියවැනි බහුරූ කෝලම්. මිනිස්සු ගොඩ දෙනෙක් කාලා ඇඳලා නටලා ගයලා සින්දු කියලා සතුටු වෙලා මැරිලා යනවා මිසක්
එතනින් එහාට ජීවිතය ගැන අර්ථයක් හොයන්නේ නැහැ. පින්වතුනි දවසක් බුදුරජාණන් වහන්සේ සින්සපා කියන වනාන්තරයේදී භික්ෂුන් වහන්සේලාගෙන් ප්‍රායෝගික ප්‍රශ්නයක් අහනවා. කුමක්ද ප්‍රශ්නය? කොලාතු මිටක් අතට අරගෙන බුදුරජාණන් වහන්සේ අහනවා මහණෙනි මේ අතේ තියෙන කොළද වැඩි කැලේ තියෙන කොළද වැඩි? අපිට පේනවා පින්වත්නි බැලූ බැල්මටම මහා සරල ප්‍රශ්නයක් කියලා. හැබැයි බුදුරජාණන් වහන්සේ තුළ ගැඹුරු අර්ථයක් තමයි ගම්‍ය කරේ. භික්ෂුන් වහන්සේලා උත්තර දුන්නා ස්වාමීනි මේ අතේ තියෙන කොළ ටිකයි කැලේ තියෙනවා මහ ගොඩක්. බුදුරජාණන් වහන්සේ අන්නේ වෙලාවේදී දේශනා කළේ කුමක්ද? මහණෙනි මගේ ධර්මය අවබෝධ කරගන්නෙත් මේ අතේ තියෙන කොළ ටික වගේ බොහොම පුංචි ප්‍රමාණයක්. කැලේ තියෙන කොළ වගේ විශාල ප්‍රමාණයක් මිනිස්සු මනුස්ස වෙස්යෙන් ඉපදුනාට අඳුරෙම ජීවත් වෙලා අඳුරෙම මැරිලා යනවා. ඒ ඇත්ත තිරිසන් හා සමානයි කියලායි පෙන්නලා දුන්නේ. පින්වතුනි නිකන් හිතන්නකෝ මේ මනුස්ස ලෝකේ ඉපදෙන සත්තු. ඒ විතරක් නෙමෙයි මනුස්සයන්ට පරිබාහිරව ජීවත් වෙන වෙනත් තිරිසන් සත්තු. මනුස්සයා සත්ව කොට්ටාසයක් වුණත් තිරිසන් භවෙන් නිදහස් වෙච්ච කොට්ටාසයක්. මේ මානව සත්වයා සහ අනෙකුත් තිරිසන් සත්තු අතර වෙනස්කම් ඇති වෙන්නේ කොහොමද කියලා අපි කල්පනා කළා. තිරිසන් සතෙක් පුංචි කාලේ ඉඳන් අපි හිතමුකෝ කුරුල්ලෙක් කියලා. බිත්තරෙන් එළියට ආපු දවසේ ඉඳන් සමාජයෙන් විවිධ දේ ඉගෙන ගන්න උත්සාහ කරනවා. කූඩුවක් හදන හැටි, දඩයමක් කරන හැටි, ආහාර හොයා ගන්න හැටි, ඉගිල්ලෙන හැටි කුරුල්ලා ඉගෙන ගන්නවා තමන්ගේ ජීවිතේ තරුණ වයසට එනකම්. තරුණ වයසේදී විරුද්ධ ලිංගිකයෙක් සොයා ගන්නවා. කුරුල්ලෙක් නම් කිරිල්ලියක්, කිරිල්ලියක් නම් කුරුල්ලෙක්. ඒ දෙන්නත් එක්ක එකතු වෙලා කූඩු හදනවා, බිත්තර දානවා, පැටව පෝෂණය කරනවා, වයසට ගිහිල්ලා මැරිලා යනවා. ඔය කුරුල්ලා එහෙම නැත්තම් සත්වයා කරපු දෙයම තමයි අද සමාජයේ ගොඩාක් මිනිස්සුත් කරන්නේ. පුංචි කාලේ ඉඳන් ඉගෙන ගන්නවා, වැඩිහිටි වයසට ආපුවම ගෙවල් දොරවල් හදනවා, විවාහ වෙනවා, ලිංගික කෘත්‍යයන් කරනවා, දරුවෝ හදනවා, වර්ගයාබෝ කරනවා, වයසට ගිහිල්ලා මැරිලා යනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ දැන් තේරෙනවද? උන්වහන්සේ ඒකයි දේශනා කළේ මනුස්ස වේශය තියෙනවා, හැබැයි තිරිසන් වගේ අන්ධකාරයි. ඔය ටික කරන්න මනුස්ස ජීවිතයක් ලබාගෙන වැඩක් නැහැ. මනුස්සයා තිරිසනාගෙන් වෙනස් වෙන්නේ මනසින් උසස් නිසා සහ ධර්මය මිනිසා ළඟ තියෙන නිසා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ අසංකේය කල්පලක්ෂ 4ක් දැඩි වීරයෙන් යුක්තව මේ ශරීරයේ සම් ඇට ලේ මස් නහර වියලී ගියා. ලෝක සත්‍යයේ යහපත පිණිස මේ ධර්මය අවබෝධ කරගන්නවාමයි කියන වීරයෙන් ධර්මය අවබෝධ කරගෙන දේශනා කළේ අපිට ඒ ධර්මයේ ජීවිතේ ප්‍රායෝගිකව දකින්න. එනිසා පින්වත්නි බොහෝ දෙනෙක්ට මේ යථාර්ථය තේරෙන්නේ නැහැ. සංසාරේ දිග කොච්චරද කියලා මිනිස්සු ගොඩ දෙනෙක්ට තේරෙන්නේ නැහැ. ඒගොල්ලෝ හිතන්නේවත් නැහැ. ඉපදෙන්නේ මේ සංසාරේ කවදා කොහෙන් නතර වෙයිද කියන අදහසක්වත් නැහැ. එනිසායි බුදුහාමුදුරුවෝ දේශනා කළේ අන්ධකාරේ ඇලිලා ගැලිලා ඉන්න මිනිසුන්ට පහනක් හොයාගන්න උවමනාවක් ඇත්තේම නැද්ද කියලා. එක්තරා කාන්තාවන් පිරිසක් නගරයේ සැනකෙළි තියෙන වෙලාවක පිරිමින්ට හොරෙන් මත්පැන් පානය කරලා ගෙවල් වලට ගිහිල්ලා විවිධ විකාර රූපී දේවල් කරද්දී ස්වාමිවරු හොඳටම පහර දුන්නා. පහර දීලා කිව්වා නැවත නුඹලට ගෙයින් එළියට බහින්නවත් දෙන්නේ නැහැ. නුඹලා ගෙයින් එළියට බැහැලා ආහුනොත් නුඹලාගේ අතපය කඩලා දානවායි කියලා තර්ජනය කරලා කාන්තාව නිවෙස්වලම රඳවා ගත්තා. මේ කාන්තාවන්ට එළියට බහින්න වටපිටාවක් තිබ්බේ නැහැ. එනිසා මේ කාන්තාව මොකද කරේ? විසාකාවට කතා කරලා කිව්වා අනේ විසාකාවනි අපිව ගෙයින් එළියට ගන්න. විසාකා කිව්වා මට නම් කරන්න බෑ. නෑ අපිව විහාරයට එක්කන් යන්නකෝ කියලා ඇවටිලි කරපු වෙලාවේ විසාකාව කිව්වා හොඳයි මං එක් කරගෙන යන්න. ඒ පාර විසාකාව අවසර ගත්තා. අවසර අරගෙන පින්වත්නි මේ කාන්තාවොත් එක්ක පන්සලට ගියා. හැබැයි අර මත්පැනට ඇබ්බැහි වෙච්ච කාන්තාව මල් කූඩවල රාභාජන සංගවාගෙන තමයි පන්සලට ගියේ. විසාකාව පොඩිත්තක් එහාට මෙහාට වෙනකන් ඉඳලා
මේ කාන්තාව මොකද කළේ හොඳට මත්පැන් පානය කළා. මත්පැන් පානය කළා වෙරිමර ගාතේ ඇවිල්ලා ධර්මශාලාව ඉඳගත්තා. ලෞතරා ශාන්තිනායක භාග්‍යවත් අමාමෑණී බුදුරජාණන් වහන්සේ දැන් ධර්මයේ දේශනා කරන්න පටන් ගත්තා. ධර්මයේ දේශනා කර කර ඉන්නකොට අර වෙරිමර ගාතේ හිටපු කාන්තාවන්ට මාරකායික දෙවඟනා ආවේශ වෙන්නට පටන් ගත්තා. බලන්නකෝ අපි පවට නැඹුරු වෙච්ච සිත් තියෙනවා නම් පවට අපේ ජීවිතයට එන්න ඉඩ දීලා දොරවල් ඇරලා තියෙනවා නම් කොහේ හරි ඉන්න බලවේග වුණත් අපේ ශරීරවලට ඇතුල් වෙලා අපිට හානියක් කරනවා කියලා මේ බණපොත පෙන්නනවා. මේ මාරකායික දෙවඟනක් ශරීරයට ආවේශ වෙලා මේ කාන්තාවන්ගේ විකාර රූපී ස්වરૂපය තව තවත් වැඩි කළා. භාග්‍යවතුන් වහන්සේ බණ කියන වෙලේ කාන්තාවක් ඇවිද්දා අනික් කාන්තාව ගී සින්දු කිව්වා, තව කාන්තාවක් නැටුවා, සමහරු hina වුණා. ওই විදිහට කරද්දි බුදුරජාණන් වහන්සේ තමන්ගේ ඌර්ණ රෝම ධාතුවෙන් දැඩි අඳුරක් මැව්වා. ඒ අඳුර මවනවත් එක්කම අර වෙරිමර ගාතේ හිටපු කාන්තාව බය වුණා. බය වුණු පාර වෙරි හිඳුණා. රත් වෙච්ච තැටි කබලකට වතුරේ හිනවාය වගේ මේ ඇත්තන්ගේ තිබ්බ වෙරි ස්වરૂපේ නැති වුණා. හොඳටම බය වෙලා ඉන්න වෙලාවේ නැවතත් බුදුරජාණන් වහන්සේ මහා මේරු පර්වතයේ මස්තකයේ ඉඳගෙන ඉන්නවා වගේ පෙනිලා ඒ මහා මේරු පර්වතයේ මුදුනේ ඉඳගෙන තමන්ගේ ඌර්ණ රෝම ධාතුවෙන් නැවත වතාවක් ආලෝකය නිකුත් කළා. අන්න කාන්තාවන්ට පැහැදීම ඇති වුණා. බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ තමයි ප්‍රශ්නයක් ඇහුවේ, කෝනුහාසෝ කිමානන්දෝ, ඇයි නුඹලා මේ hina වෙන්නේ? ඇයි නුඹලා මේ සතුටු වෙන්නේ? නිච්ඡම් පජ්ජලිතේ සති, උඹලා ගිනිගෙන දැවෙනවා නේද ගිනි 11කින්? අන්ධකාරේන ඕනද්දා කලුවරේ ඉන්න උඹලාට පදීපන්න ගවේසත පහනක් හොයාගන්න ඕනේ නැද්ද? පිමතුනි බලන්නකෝ මේ කියන 11 කාම ගින්නෙන් අද මේ මොහොතේ ඔබ අපි දැවෙන මොහොතක තමයි සංසාරේ අපි ගමන් කරන්නේ. මොනවද මේ ගින්දර? මම මේ ධර්ම දේශනාව තුළ ඉඩකඩ තියෙන හැටියට මේ ගින්දර ටික ගැන ඔයයන්ට කියලා දෙනවා. අපිත් දැවෙනවා. ඒ දැවෙන ගිනි ටික නිවා ගන්නට උත්සාහ කළොත් තමයි පින්වත්නි මේ අන්ධකාරය යන අපිට ආලෝකයක් එහෙමත් නැත්නම් පහනක් දැල්වා ගන්න පුළුවන් වෙන්නේ. පළවෙනි එක තමයි අපි හැමදෙනාම දැවෙන ගින්න රාග ගින්න. මේ රාග ගින්නෙන් දැවෙද්දි පින්වත්නි මිනිස්සුන්ට තමන් කවුද කියලා අමතක වෙනවා. මිනිස්සුන්ගේ ජීවිතයට මහ විශාල පීඩාවක් ඇති කරන්න පුළුවන් ගින්නක් තමයි රාග ගින්න. සමහර වෙලාවට පංච අභිඥා අෂ්ට සමාපatti ලබාගත් තාපසයන්ගේ දැහැන උවත් බිඳලා දාන්න මේ රාග ගින්න සමත් වුණා. ආනන්ද ස්වාමීන් වහන්සේ එක වෙලාවක භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට දේශනා කළේ, අනේ ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ රාග ගින්න නම් හරි භයානකයි. ඇයි ආනන්ද එහෙම කියන්නේ? ස්වාමීනි කාටවත් වෙච්ච දෙයක් නෙමෙයි, මටම වෙච්ච දෙයක්. මම පෙර භවයක සිටුවරයෙක් වෙලා හිටියා. ඒ හිටපු වෙලාවේ මට හොඳට සල්ලි තිබ්බා. මං සල්ලි තිබ්බ නිසා මගේ කාමයන් පිනව රාග සිතට ඉඩ දීදී නගරේ හිටපු ලස්සන කාන්තාව ඇසුරු කර කර කාමයන් පිනෙව්වා. මං රාගයෙන් ඔද්දල් වෙලා හිටියේ. ස්වාමීනි එතනින් මැරිලා ගිහිල්ලා ආත්ම භාව ගණනාවක් ගණිකාවක් වුණා. ආත්ම භාව ගණනාවක් නපුංසකෙක් වුණා. ආත්ම භාව ගණනාවක් මගේ ලිංගික අවයව කුණු වුණා, විනාශ වුණා, ලෙඩ රෝග හැදුණා. එතනින් චුත වෙලා තිරිසන් යෝනියේ ඉපදුනා නම් ගවයෙක් වෙලා, එළුවෙක් වෙලා, බැටළුවෙක් වෙලා ඒ සෑම භවයකම කරැඹීම නිසා වේදනාවටපත් වුණා. ස්වාමීනි එනිසයි කියන්නේ මේ රාග සිත නම් භයානකයි. බලන්ටකො පින්වත්නි ජීවිතවල ස්වභාවය. ආනන්ද ස්වාමීන් වහන්සේට එහෙමනම් සාමාන්‍ය පෘථග්ජනයන්ට කොහොමද කියලා හිතන්න. බුදුරජාණන් වහන්සේගේ කාලේ තවත් කාන්තාවක් හිටියා. මේ කාන්තාව එක්ක විවාහ වෙන්න ආවා පුරුෂයෙක්. කාන්තාව හරි ලස්සනයි. ලස්සන නිසා පුරුෂයාට මේ කාන්තාව පිළිබඳව රාගසිතක් හටගත්තා. බුදුරජාණන් වහන්සේට දානයක් සූදානම් කළා. මේ ඇත්තු විවාහ වෙන දවසේ බුදුරජාණන් වහන්සේ දානයට වැඩම කළා. වැඩම කරපු වෙලාවේ බුදුරජාණන් වහන්සේ දැක්කා
මේ මිනිස්යාට සෝතාපට්ටි ඵලයට පත් වෙන්න තරම් පින තියෙනවා. හැබැයි රාගසිතින් වැහිලායි තියෙන්නේ. ඊපාර බුදුරජාණන් වහන්සේ බණ කියද්දී මේ පුද්ගලයාට බුදු බණට සිත එකඟ කරගන්න බෑ රාගයෙන් සිත මැඩිලා නිසා. මොකද බුදුහාඳුරු බණ කියද්දී මෙයා කල්පනා කරනවා කොහොමද මෙයාව ඉක්මනට මගේ ළඟට ගන්නෙ? ළඟ තියාගෙන ඉන්නේ කොහොමද කියලා අර කාන්තාව දිහා බලන් ඉඳිද්දී බුදුරජාණන් වහන්සේ අදිෂ්ඨාන කළා මේ තරුණයාට අර තරුණියව නොපෙනී යන්න කියලා. පේන්නේ නැතුව ගියා. දැන් තරුණිය නැති වුණාට පස්සේ බණ කියන බුදුහාමුදුරුව ගැන මෙයාගේ අවධානය යොමු වුණා. බුදුරජාණන් වහන්සේ රූපෙනුත් ලස්සනයි. උන්වහන්සේ දේශනාවෙනුත් ලස්සනයි. බුදුහාමුදුරන්ගේ කටහඬට රූපයට වසී වෙච්ච මේ තරුණයාට ශ්‍රද්ධාව ඇති වුණා. බණ ටික අහලා බණ අවසානයේ සෝතාපට්ටි ඵලයටපත් වුණා. පෙමතුනි රාගය කියන ස්වરૂපය අපේ හිතට ඇති වුණාට පස්සේ සමහර වෙලාවට අපිට ළඟ ඉන්නේ කවුද කියලා පේන්නේ නැහැ. දැන් මේ තරුණයාටත් එහෙමනේ. තරුණිය ගැන රාගසිතක් ඇති වුණාම බුදුහාමුදුරුවෝ ඇවිල්ලා බණ කිව්වත් බුදුරජාණන් වහන්සේව පෙනුනේ නැහැ. පෙනුනත් ගණන් ගත්තේ නැහැ. අපි හැමෝටම එහෙමයි. රාගසිතක් ඇති වුණාට පස්සේ සමහර වෙලාවට තාත්තට මේ මගේ දුවය කියන සංකල්පය අමතක වෙනවා. ආච්චිට සීයට මේ මගේ මුණුපුරෝය කියලා අමතක වෙනවා. ගුරුවරුන්ට සමහර වෙලාවට මේ මගේ දරුවනේ ශිෂ්‍යෝනේ කියලා අමතක වෙනවා. පූජකයන්ට සමහර වෙලාවට මේ අපේ දායකයෝනේ කියලා අමතක වෙනවා. රාගසිතින් මැඩුනහම රාගසිතින් ඔද්දල් වුණාම යථාර්ථේ පේන්නේ නැතුව යනවා. මේ ගින්නෙන් නිරන්තරයෙන් අපි දැවෙනවා පින්වත්නි. ඊළඟට දෙවන ගින්න තමයි ද්වේෂ ගින්න. ද්වේෂය නිසා අපි කොච්චර අගතියට යන්න පාර කපා ගන්නවද කියලා ඔයත් දන්නවා. ද්වේෂය නිසා මිනිස්සු ජීවිත විනාශ කරගන්නා හැටි ඔයත් දැකලා තියෙනවා. අපිට පින්වත්නි මේ ද්වේෂය ඇතිවිය හැකි ආකාර 9ක් බුදුරජාණන් වහන්සේ පෙන්නලා දෙනවා. මොනවද ආකාර 9? අහවලා මට අනර්ථයක් කළා. අහවලා මට අනර්ථයක් කරනවා. අහවලා මට අනර්ථයක් කරයි. අතීතයෙන් වර්තමානයෙන් අනාගතයෙන් අනිත් මිනිස්සු අපිට වැරදි කරයි කියලා ඒ මිනිස්සු ගැන අපි ද්වේෂසිත ඇති කරගන්නවා. ඊළඟට අපේ හිතවතුන්ට අහවලා මගේ හිතවත් අයට අනර්ථයක් කළා, අනර්ථයක් කරයි, අනර්ථයක් කරනවා. අතීතයෙන් වර්තමානයෙන් අනාගතයෙන්. ඊළඟට මගේ හතුරන්ට අහවලා මගේ හතුරන්ට උදව් කළා, දැනුත් කරනවා, අනාගතේත් කරයි. බලන්නකෝ ආකාර 3 ආකාරයට 9යි. මේක තමයි 9 විද ක්‍රෝධය කියලා පෙන්වන්නේ. ඔයිට අමතරව බුදුරජාණන් වහන්සේ තව එකක් පෙන්නනවා දසවිධ ක්‍රෝධය. පාරේ යද්දී කෙහෙල්ලෙල්ලකට කකුල ලිස්සලා ගිහිලා වැටුණා කෙසෙල්ලෙල්ලටත් බැන යන මිනිස්සු ලෝකේ ඉන්නවා. සමහර වෙලාවට අපි දැකලා තියෙනවා පොඩි ළමයි බිත්තිවල හැප්පිලා වැටුනාම දෙමව්පියෝ බිත්තිවලටත් ගහනවා. ඇයි අපේ පුතාගේ ඔළුව වැද්දුවේ කියලා. බුදුහාමුදුරුවෝ ඒකට කියන ආස්ථාන ක්‍රෝධය. කිසිම හේතුවක් නැහැ. හේතුවක් නැතුවත් මිනිස්සු කේන්ති ගන්නවා. එතකොට මේ ක්‍රෝධයේ දසවිධ ආකාරය. මේ ක්‍රෝධය, තරහ, ද්වේෂය මොන නම් වලින් හැඳින්වුවත් අපිට නරකයට යෑම සඳහාමයි මඟ පෙන්වන්නේ. ද්වේෂසිතින් මැරුණහම වෙනදී ආයි අපේ බෞද්ධයන්ට අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. පන්සල් 84000ක් හදලා දුවයි පුතයි මහාන කරලා රටවල් 9කට බුද්ධ ශාසනයේ උරුමය ලබා දීපු ධර්මාශෝක රජුරවන්ට මරණ මංචකයේදී ද්වේෂය ඇති වුණා, කේන්ති ගියා. මැරිලා ගිහිල්ලා එච්චර පින් කළත් හිමාලය වනාන්තරයේ පිඹුරෙක් කියලා ඉපදුනේ. ඔන්න ද්වේෂයේ ස්වභාවය. පිමතුනි මේ රාගසිතටත් වැඩිය ද්වේෂසිත සමහර වෙලාවට භයානකයි. ඇයි අපිට රාගයක් ඇති වුණාම සමහර වෙලාවට රාගසිත ඇති වුණා කියලා අපිට දැනගන්න පුළුවන්. අපි දන්නවා ඒක අපේ වැරද්දක්, අඩුපාඩුවක් හදාගත යුතුයි කියලා. හැබැයි ද්වේෂය අපි කවදාවත් එහෙම පිළිගන්න කැමති නෑ. ඒක හැමතිස්සෙම අපි අනුන්ගේ පිටට දානවා. මේගොල්ලෝ හරියට අපිට කියලා දුන්නේ නෑ. ඒ නිසායි අපිට මේ දේ උනේ. ඒ නිසා වැරද්ද මේගොල්ලන්ගේ. අපි මේ මිනිසුන්ටම දොස් කියනවා. මේ මිනිස්සු නිසායි මට කේන්ති ගියේ. සමහර ගිහියැත්තෝ කියනවා මේ හාමුදුරුවෝගේ වැඩ දැක්කහම අපිට කේන්ති යනවා. අන්න අනුන් නිසා කේන්ති ගිය වග අඟෝලා Tamanට කේන්ති ගිය එක නෙමෙයි දකින්නේ. අනුන්ගේ වැරද්දයි දකින්නේ. ඒ නිසා
ද්වේෂය කියන එක භයානකයි. තිබ්බත් තේරෙන්නේ නැහැ Taman ළඟ ද්වේෂය තියෙනවා කියලා. ද්වේෂ සහගත සිත් අපිව ජීවිතේ පින්වත්නි යවන්නෙම නරක තැන්වලටයි. මේක කවදාවත් අතෑරෙන්නේ නැහැනේ. දැන් අපිට තියෙනවා පින්වත්නි මත්තා පේත වස්තුව කියලා පේත වස්තුව පොතේ කතාවක්. මොකද්ද? මත්තා තිස්සා කියලා කාන්තාව දෙන්නෙක් එකම ස්වාමියාත් එක්ක විවාහ වෙලා ඉන්නේ. මේ දෙන්නා ස්වාමියා බෙදාගන්න බැරිකම නිසා මහ විශාල විදිහට එකිනෙකාට ද්වේෂ කරනවා. ද්වේෂ කරලා මැරිලා ගිහිල්ලා මත්තා පෙරේතියක් වෙලා උපදිනවා. එයා පස්සේ කියනවා මන් නුඹ නිදාගන්න ඇඳට කහඹිලියා ගෙනත් දැම්මා. ඒ නිසා අදටත් මගේ ඇඟ කහනවා. මං නුඹේ සුවඳ විලවුන් ගිහිල්ලා වැසිකිලි වලට දැම්මා. ඒ නිසා අදටත් මංගාව ගඳයි. මම හැමතිස්සෙම නුඹට ජීවිතේ පීඩා දුන්නා. නුඹේ ශරීරයට කැලිකසල දැම්මා. ඒ හැම අවස්ථාවකම දුන්න පීඩා මට කර්මානුරූපීව ලැබිලා තියෙනවා. ඔන්න ද්වේෂයේ ප්‍රතිඵල. සාමාවතිය ගැන හිතන්නකෝ. සාමාවතිය කියලා කියන්නේ මෛත්‍රී කඳක්. උදේනි රජුරවන්ට බිසෝරු 3 දෙනෙක් හිටියා සාමාවති, වාසුලදත්තා, මාගන්දියා කියලා. මෙතනින් කපටි, නපුරු, රෞද්‍ර බිසව තමයි මාගන්දියා. එතන හිටපු ධාර්මික බිසව තමයි සාමාවතිය. ඇය සෝතාපට්ටි ඵලයට පත්වෙච්ච කෙනෙක්. සාමාවතිය ඊටාම ධාර්මික ජීවිතයක් ගත කරද්දි මාගන්දියට ඕනේ වුණා සාමාවතියව මරලා දාන්න. උපක්‍රම කල්පනා කළා. බලන්නකො මේ ක්‍රෝධ සිතක් ආපුවම මොනවද නොකරන්නේ. පළවෙනි පාර කිව්වා අන්න රජතුමනි සඳලු තලයේ ඉන්න කාමරවල මේගොල්ලෝ සිදුරු හදාගෙන කවුරු රිංගනවද කවුරු ඇතුළට ගන්නවද කියලා දන්නවද? රජුරුව කලබල වුණා. ගිහින් ඇහුවා සාමාවති මොකටද මේ සිදුරු? ඒ පාර කෝ අනේ අපිට බුදුරජාණන් වහන්සේ දකින්න වාසනාවක් නැහැනේ. ඈත උන්වහන්සේ වඩිද්දී සිටුවරුන්ගේ මාලිගාවල දනට උන්වහන්සේ බලාගන්න තමයි මේ සිදුරු හැදුවේ. රජුරුව පිළිගත්තේ නැහැ. අර සිදුරු ඔක්කොම වහලා දැම්මා. උඩින් විතරක් වාතේන්න වා කවුළු ටිකක් තිබ්බා. ඊළඟට තව උඩර වැටියක් කල්පනා කළා මාගන්දියා. තමන්ගේ මාමණ්ඩිට කිව්වා කුකුල්ලු 16 දෙනෙක් එවන්න. මරලා 8 දෙනයි පණ පිටින් 8 දෙනයි. රජුරුව හොඳට මත්පැන් බීලා ඉන්න වෙලාවට ඉස්සෙල්ලම පණ පිටින් ඉන්න කුකුල්ලු 8 දෙනා එවන්න හොඳ කෑමක් කියලා. රජුරවන්ට එව්වහම රජුරුව කියනවා අද හොඳ රසට මසක් උයා ගන්න පුළුවන්. මාගන්දියා කාට කියලාද අපි මේක උයාගන්නේ? අපි සාමාවතියට දෙමු. නිකන් ඉන්නේ. සාමාවතියට යවුවා කුකුල්ලු 8 දෙනා. දැක්ක ගමන් සාමාවතිය කිව්වා මේ පැත්ත පලාතක ගේන්න එපා. මම ප්‍රාණඝාතයෙන් වෙන් වෙච්ච කෙනේ. ආයි මට නම් ඕවා හදන්න බෑ ගේන්න එපා කියලා එළෙව්වා. ඒ පාර රජුරවන්ට ඇවිල්ලා කිව්වා සාමාවතිය උයන්න බෑ කිව්වා කියලා. මාගන්දියා කිව්වා දැක්කා නේද මං කිව්වා නේද? රජුරෝ කියන වචනයක් කනකටවත් ගන්නෙ නෑ. කියන්නකො බලන්න නිකමට හරි බුදුහාමුදුරන්ට ඕක උයලා දෙන්න කියලා. උඩ පැනගෙන උයයි කියලා රජුරවම්ව කේන්ති ගැස්සුවා. ඒ පාර රජුරෝ කිව්වා හා එහෙම කියලා දීලා බලන්න කියලා. ඒ පාර මාගන්දියා කිව්වා දැන් මරාපු කුකුල්ලු 8 දෙනා යවහම් කියලා. මරාපු කුකුල්ලු 8 දෙනා ගිහිලා සාමාවතියට බුදුහාමුදුරන්ට දාන ටිකක් හදන්න කිව්වහම බොහොම කැමැත්තෙන් අනේ මට ලැබිච්ච ලාභයක්. මේ සත්තු ආයි මරන්න දෙයක් නැහැ මැරිච්ච සත්තු. එනිසා මං දාන උයන්නම් කියලා හැදුවා. ඕකත් රජුරුවන්ගේ හිතේ පළපදියක් වුණා. අවසාන අවස්ථාවේ 3 වෙනි වතාවට මොකද්ද කළේ මාගන්දියා? රජුරුව සතියෙන් සතිය බිසෝරුන්ගේ කුටිවලට යනවා. එක සතියක් මාගන්දියත් එක්ක, එක සතියක් සාමාවතියත් එක්ක, එක සතියක් වාසුලදත්තත් එක්ක, ඕම මාගන්දියත් එක්ක ඉඳපු සතිය අවසන් වෙද්දී මෙයා මොකද කළේ? රජුරුවන්ගේ හස්තිකාන්ත වීණාවේ සිදුරක් ඇතුලෙන් විසකුරු සර්පෙක් දැම්මා. දාලා මල් මිටකින් ඒ සිදුර වහලා රජුරුවන්ට කිව්වා උදේ කොහෙද යන්නේ? මම යනවා සාමාවතියගේ මාලිගයට. ඒ පාර කිව්වා අනේ යන්න එපා මං නපුරු හීනයක් දැක්කා. ඔබතුමාට නපුරක් වෙයි යන්න එපා. නෑ මට යන්න ඕනි කියලා වීණාවත් අරගෙන යද්දී මාගන්දියා කිව්වා මං ඔබට ආදරෙයි තනියෙන් යවන්න බෑ මාත් එනවා කියලා. එයත් මාලිගයට ඇවිල්ලා ඒ මාලිගීම හිටියා. ඔහොම ඉඳිද්දි දවසක් රජුරෝ නිදාගෙන ඉඳිද්දි අර වීණාවේ සිදුරේ තිබ්බ මල් මිට අයින් කළා. ඒ සිදුරෙන් සර්පයා එළියට ඇවිල්ලා පිමින්න පටන් ගත්තා.
රජුරුව හොඳටම නිදී මාගන්දිය ඇවිල්ලා කෑ ගහගෙන රජුරුවන්වත් ඇඳෙන් එහාට ඇදලා දාලා කිව්වා පේනවා නේද සර්පේ මේ වීණාවේ හංගලා සාමාවතිය ඔබව මේ මරණ මංචකයක් බවට පත් කරන්නයි උත්සාහ කළේ මං කිව්වනේ ඔබතුමා මහා මෝඩ රජෙක් මං කියන එක පිළිගත්තේ නැහැ. එහෙම මෝඩ රජෙක් කියලා කිව්වම රජුරුවන්ගේ කේන්තිය ඉහවහ ගියා. සාමාවතියව ඇදගෙන ඇවිල්ලා කිව්වා මං අද මේ ගෑණියව මරනවා කියලා. සාමාවතියව රාජාංගනේ හිටවලා ඊතලයක් අරගෙන ඊතලයට විසපෝලා සාමාවතියගේ හදවත ඉලක්ක කරලා විදින්න සූදානම් කළා. බලන්නකො පින්වත්නි ද්වේෂයේ හැටි. තමන්ගේ බිරිඳ එතුමිය සෝතාපට්ටි ඵලයේ පිහිටපු කෙනෙක්. නමුත් ද්වේෂසිත ඇති කරපු නිසා රජුරවන්ට මරන්න සිද්ධ වුණා. අදහසක් පහළ වුණා. ඊතලෙන් විද්දට ඊතලයේ සාමාවතිය ළඟින් හැරිලා රජුරවන්ගේ දිහාවටම ආවා. අන්න ඒ සිදුවීමෙන් රජුරුව බය වුණා. සාමාවතියට කිව්ව මට සමාව දෙන්න. සමාව දුන්නා. හැබැයි මාගන්දියගේ ද්වේෂය අඩුුනේ නෑ. සාමාවතිය 500ක් කාන්තාවොත් එක්ක රජමැදුර ඇතුලේ බණහද්දී බණහන වෙලේ මේ මාලිගේ සියලුම කණුවලට තෙල් පොඟවාපු තිර යොදලා ඒවට ගිනි තියලා 500ක් කාන්තාවොත් එක්ක සාමාවතිය මරලා දැම්මා. ද්වේෂයේ ස්වභාවය. අපි හැමතිස්සෙම දැවෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එහෙම දැවෙද්දි මොන සතුටක්ද මොන හිනාව